හෙලෝ ගයිස් ඔයාලා එකතු වෙලා ඉන්න දොගේම කේශරගේ අලුත්ම අලුත් Free Fire video එකක් එක්ක. ඉතින් ඔන්න බොයිස් මාසෙකට විතර පස්සේ සුපිරිම වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ බොයිස් ගැම්මටම අප්‍රේල් මාසෙ එන්න තියෙන සුපිරිම බූයා පාස් එකේ ෆුල් රිවිව් එක. ඉතින් වීඩියෝ එකට කලින් යාළුවෝ හැමෝම වීඩියෝ ලයික් එකක් දාන්න. ඉතින් ඔයා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම වීඩියෝ එක පල්ලෙහා තියෙන සබ්ස්ක්‍රයිබ් කියන බටන් එක ටච් කරලා ඊට එහා පැත්තේ තියෙන නොටිෆිකේෂන් බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එකේදී යාළුවන්ට ගිෆ්ට් එකක් දෙනවා නොමිලේ. ඉතින් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා වැඩිම ලයික් යන්න කමෙන්ට් එක දාපු යාළුවට වීක්ලි මෙම්බර්ෂිප් එක ෆ්‍රී ටොප් අප් කරලා දෙනවා. එහෙනම් පරක්කු වෙන්න එපා. දැන්ම සුපිරි කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ ලයික් එකක් දාන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Your time is up, my time is now. You can't. ලංකාවේ අඩුම මුදලට විශ්වාසවන්ත ලෙස වගකීමක් සහිතව ඩයමන්ඩ් ටොප් අප් කරගන්න කැමති නම් දැන්ම කේශර ඩයමන්ඩ් ස්ටෝර් එකට මැසේජ් එකක් දාන්න. මෙන්න තියෙන WhatsApp number එක 07 02 372 51 65. ඉතින් මේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා දවසේ ඕනම වෙලාවක ඉතාමත් ඉක්මනින් ඔයාලට ටොප් අප් කරගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් පරක්කු වෙන්න එපා. දැන්ම මැසේජ් එකක් දාන්න. ලංකාවේ විශ්වාසවන්ත ලෙසම ඩයමන්ඩ් දෙන්නේ කේශර ඩයමන්ඩ් ස්ටෝර් එකෙන් විතරයි. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා අප්‍රේල් මාසයේ එන්න තියෙන සුපිරිම සුපිරි බූයා පාස් එකේ රිවිව් එක. ඉතින් මෙන්න මේ වගේ සුපිරිම වෝල් එකක් හම්බ වෙනවා ඔයගොල්ලන්ට අප්‍රේල් මාසේ බූයා පාස් එකෙන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ආ නෑ සුපිරියක් වෙන්නයි යන්නේ. ඉතින් මේ මාසේ එක දාගත්ත නැති කට්ටිය අනිවාර්යයෙන්ම අප්‍රේල් මාසේ එක දාගන්න. මොකද ගොඩක් වටිනවා මේ බූයා පාස් එකේ බන්ඩල් එකත් සුපිරියක්. ඉතින් මං හිතන්නේ තාම කවුරුත් මේ ගැන වීඩියෝ එකක් දාලා නෑ ලංකාවේ YouTubersලා. ඉතින් ඔන්න කේශර තමයි ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට වීඩියෝ එක අරන් ආවේ. ඒක නිසා ගැම්මටම වීඩියෝ ලයික් එකක් දාන්න කියලා මතක් කරනවා. ඉතින් මේ වගේ සුපිරිම වීඩියෝස් ඔයගොල්ලන්ට හැමදාමත් බලන්න පුළුවන් කරන්න තියෙන්නේ දැන්ම වීඩියෝ එකට බලලා තියෙන සබ්ස්ක්‍රයිබ් කියන බටන් එක ටච් කරලා ඊට එහා පැත්තෙන් තියෙන නොටිෆිකේෂන් බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එතකොට මං අලුතෙන් මේ වගේ සුපිරිම ෆ්‍රී ෆයර් වීඩියෝ එකක් දාපුවම ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් එනවා. ඉතින් ඒ වගේම මම මේ විදිහට ඔයගොල්ලන්ට පෙන්නනවා වීඩියෝ එකේ. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට ලෙවල්ස් ගණන් වලදී හම්බෙන අයිටම්ස් බලා ගන්න පුළුවන්. ඉතින් එතකොට ඔයගොල්ලන්ට තීරණය කරන්න පුළුවන් ලබන මාසේ බූයා පාස් එක දානවද නැද්ද කියලා. ඉතින් ඔන්න අප්‍රේල් මාසෙට ගොඩක් දවස් තියෙනවා. සති දෙක තුනක්ම තියලා තමයි ඔයගොල්ලන්ට ඔන්න වීඩියෝ එක අරන් ආවේ. ඉතින් සුපිරියක් තමයි. ඉතින් යාළුවනේ එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම තමයි අපේ WhatsApp group එකේ links දාලා තියෙනවා comment section එකේ. ඒව පොඩ්ඩක් check කරලා ඔයගොල්ලෝ ඒවට join වෙන්න. එතකොට අපි ගේම් එකේ අලුත් අප්ඩේට් එකක් ඉස්සරහට එන්න තියෙන දේවල් ඒ හැම දෙයක්ම ඒ ගෲප් වල දානවා. ඒ වගේම අපේ ඩයමන්ඩ් ස්ටෝර් එකේ වැඩ ටිකත් ඒ ගෲප් වල ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම මට මගේ WhatsApp number එක දාලා තියෙනවා. ඒකට මැසේජ් එකක් දැම්මොත් මම ඔයාව සේව් කරගන්නවා. ඊට පස්සේ මගේ ස්ටේටස් මං දාන ස්ටේටස් එහෙම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙනවා. ඔයාලට කරන් තියෙන්නේ මගේ WhatsApp number එක තියෙනවා පල්ලේ මැසේජ් එකක් දාන්න ඒකට. හරි. ඉතින් ඒ විදිහට තමයි යාළුවනේ වැඩ ටික වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි දැන් ඔන්න ගොඩ කාලයකට පස්සේ channel එකේ වැඩ ආයෙත් පටන් ගත්තේ. ඉතින් ඔයගොල්ලන්ගේ සපෝට් එක ඕනි උඩටම යන්න. ඉතින් මේ වීඩියෝ එක බලන යාළුවෝ හැමෝම ලයික් එක ගානේ දාගෙන යමු. ඒ වගේම කමෙන්ට් එකකුත් දාගෙන යමු. වැඩිම ලයික් ගන්න කමෙන්ට් එකට වීක්ලි මෙම්බර්ෂිප් එක ෆ්‍රී ටොප් අප් කරලා දෙනවා. ඒ වගේම තවත් යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. හරි. ඉතින් යාළුවනේ ඔය විදිහට තමයි ඔයගොල්ලන්ට බූයා පාස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඉස්සරහට දිගටම ගේම් එකේ ඊළඟට එන්න තියෙන අප්කමින් ඉවෙන්ට්, ඒ වගේම අප්කමින් අයිටම්ස්, ඒ හැම දෙයක්ම ඔයගොල්ලන්ට අප්ඩේට්ස් කේශර YouTube channel එකෙන් දානවා. ඒ වගේම ගේම් එකේ ට්‍රික්ස්, රෑන්ක් අප් කරන ඒ වගේ දේවල් හැම දෙයක්ම ෆ්‍රී ෆයර් ගේම් එක සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට දැනගන්න ඕනි වටිනා කියන හැම තොරතුරක්ම ඔයගොල්ලන්ට කේශර YouTube channel එකෙන් ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් අපි තවත් සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. අදට ගිහින් එන්නම් ඔයාලා හැමෝටම ජය වේවා.